අපට මේ ප්‍රියජනක ලෝකය නිර්මාණය කර ඇත්තේ අපට කලින් මේ ලෝකයේ ඇවිද ගිය ඔවුන්ය. ඉතින් අපි රැකගත් ඔවුන් මහලුව ගිය කල ආදරයෙන් රැක ගැනීම අපේ පරම යුතුකමයි. එය සැබැවින්ම සාම්ප්‍රදායික නර්සින් හෝම් සංකල්පයෙන් බැහැරව ගිය වැඩිහිටි රැකවරණයේ ශ්‍රී ලාංකේය සන්නාමයයි. අපේ ආදරණීය වැඩිහිටියන්ට ජීවිතයේ සැඳෑ සමය නිෂ්කලංකව ගත කිරීමට ඉතාම සුදුසු ගස්වැල් වලින් පිරි පිහිනුම් තටාක ආදියෙන් සමන්විත ගම්භීර ඉඩකඩ සහිත නිෂ්කලංක සුඛෝපභෝගී නෙතට රසඳුනක් බඳු මේ සුන්දර පරිසරය පිහිටා ඇත්තේ ගල්කිස්සේ රොයල් නර්සින් හෝම් ආයතනයේය. තරු පන්තියේ හෝටලයක මෙන් සුව පහසු සුඛෝපභෝගී ඉඩකඩ සහිත ඔබේ කැමැත්තට අනුව තෝරාගත හැකි විවිධ වර්ගයේ කාමර රාශියකින් ගල්කිස්ස රොයල් නර්සින් හෝම් සමන්විතයි. මේ වෙන් කරන ලද කාමර සහිත පොදු වාට්ටු අංශයයි. ඉහළ විශේෂ රැකවරණයක් අවශ්‍ය වැඩිහිටියන්ද මෙහි රඳවනු ලැබේ. ඔවුන් වෙනුවෙන් පළපුරුදු හෙදියන් විසින් ඉහළ හෙද සත්කාරක සේවයක් මෙහිදී ලබා දෙයි. රොයල් නර්සින් හෝම් හි අපේ වැඩිහිටියන්ගේ විනෝදාස්වාදය සඳහා චිත්‍රපට නැරඹීමට හැකි මිනි සිනමා ශාලාවක්ද පිහිටා තිබේ. 2007 වර්ෂයේ ඔක්තෝබර් මස පළමුවැනි දින ජාත්‍යන්තර වැඩිහිටි දිනයට සමගාමීව මහරගම නාවින්නේ සේවකයන් 25 දෙනෙකුගෙන් ඇරඹෙන මෙම රොයල් නර්සින් හෝම් පුද්ගලික සමාගම පසුගිය වසර 18ක කාලය තුළ දේශීය සහ ජාත්‍යන්තර අපේ පාරිභෝගිකයන් වෙත ලබා දුන් සුවිශේෂී සේවාව තුළින් ඇති කරගත් විශ්වාසය මතින් අද වන විට වැඩිහිටි රැකවරණ සේවාවන් සපයන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම ආයතනය බවට පත් වී ඇත. එදා 25 දෙනෙකුගෙන් ඇරඹි සේවක සංඛ්‍යාව අද වන විට 1600ක් පමණ වී තිබේ. අපි අපේ දෙමව්පියෝ වගේ මෙයාලා බලාගන්නේ ආදරය, කරුණාව, රැකවරණය හැමදේම අපෙන් ලැබෙනවා. අපි මේ රෝගීන්ව ආදරයෙන් බලා ගන්නවා වගේම රොයල් නර්සිං හෝම් ආයතනයත් අපිව ආදරයෙන් බලා ගන්නවා. මම මේ ආයතනයට සේවයට ඇවිත් දැනට අවුරුදු 8ක පමණ කාලයක් වෙනවා. හෙදියක් වශයෙන් අපිට ආකර්ෂණීය වැටුපක් සමග නොමිලේ ලබා දෙන ආහාර පාන, නවාතැන් පහසුකම් මේ සියලුම දේ රොයල් නර්සිං හෝම් ආයතනය වෙතින් අපිට ලබා දෙනවා. මේ එදා මුලින්ම ඇරඹි නාවින්නේ වැඩිහිටි නිවාසයයි. මෙය අද වන විට සියලු පහසුකම් සපිරි සුවිසල් වැඩිහිටි නිවාස සංකීර්ණයක් බවට පත්වී යාබදව නිಷ್කලංක පරිසරයක පිහිටි කඩුවෙල රොයල් නර්සින් හෝම් වැඩිහිටි නිවාසයයි මේ. විවිධ අවශ්‍යතා සහිත අපේ සියලුම ආදරණීය වැඩිහිටියන්ට ජීවිතයේ සැඳෑ සමය අන්තර්ජාතික මට්ටමේ හෙද සත්කාරක සේවයක් සහ ඉහළම පහසුකම් සහිතව ගත කළ හැකි සියලු පහසුකම් වලින් මේ වැඩිහිටි නිවාසයද සමන්විතයි. මම දැන් රොයල් නර්සිං හෝම් ආයතනයේ වසර දෙක කාලයක් පුරාවට හෙද සහායිකාවක් විදිහට කටයුතු කරනවා. හෙද සහායිකාවකට ආහාර පාන අවශ්‍ය නවාතැන් ඉහළ වැටුපල් ලබා දීම රොයල් නර්සිං හෝම් ආයතනය මගින් සිදු කරනවා. මම ඉතාමත් සතුටින් කියනවා සීමා සහිත රොයල් නර්සිං හෝම් ආයතනය හෙද සහායිකාවන් ලෙස කටයුතු කිරීමට ඉතාමත් සුදුසු තැනක් කියලා. සුන්දර කැලණි ගඟ අසබඩ වෘක්ෂලතාවෙන් වැසුණු සෞම්‍ය ගතසිත නිවන පරිසරයක පිහිටි රොයල් නර්සිං හෝම් හංවැල්ල වැඩිහිටි නිවාසයයි මේ. කලබලකාරී නාගරික වටපිටාවෙන් අත්මිදුණු මේ පරිසරයේ මේ සියලු පහසුකම් මැද සිය සැඳෑ සමය අත්විඳීමට ඉඩ ලැබීම වූ කලී අපේ ජ්‍යෙෂ්ඨ පුරවැසියෙකු ලබන ඉමහත් භාග්‍යයක් නොවන්නේද? එතන මේ සියලුම කාර්ය මණ්ඩලයට අවශ්‍ය රැකවරණය, ආහාර පාන, ඒ වගේම හොඳ වැටුපක් ලබා දෙනවා. අලුතෙන් බඳවා ගැනීම සිදු කරනවා නිතරම. ඒ බඳවා ගන්න අයටත් මං කියන්නේ බය නැතුව මේ රොයල් නර්සිං ආයතනයට පැමිණෙන්න. රෝහල් ගත කළ යුතු හදිසි අවස්ථාවකදී අප සතු නවීන සියලු හදිසි ප්‍රතිකාර උපකරණ සහිත ඇම්බියුලන්ස් සේවාව මගින්ම ඔවුන් රෝහල් වෙත රැගෙන යනවා. ශ්‍රී ලංකාවේ පුද්ගලික ඇම්බියුලන්ස් සේවාවන් අතර වැඩිම ඇම්බියුලන්ස් සංඛ්‍යාවක් සතු ප්‍රමුඛතම ආයතනයද රොයල් නර්සිං හෝම් වෙයි. එමෙන්ම ඔවුන් සතුව ඇත්තේ හදිසි අවස්ථාවන්ට උචිත වෛද්‍ය උපකරණ පහසුකම් සහිත ඇම්බියුලන්ස් රථ සේවයකි. විවිධ ප්‍රමුඛ පුද්ගලික කර්මාන්ත ශාලා රොයල් නර්සිං හෝම් වෙතින් තමන්ගේ හදිසි අවශ්‍යතාවයන් සඳහා මේ සේවාව දිගුකාලීනව ලබාගෙන ඇත. අපේ සෑම වැඩිහිටි නිවාසයකම පැය 24 පුරාම රැඳුණු නේවාසික වෛද්‍යවරයෙකු විසින් අපේ වැඩිහිටියන් නිරන්තරයෙන් පරීක්ෂාවට ලක් කෙරෙනවා. එමෙන්ම භෞත චිකිත්සක සේවාවද අපි ඔවුන්ට ලබා දෙනවා. අපේ ආරක්ෂක සේවය මගින් ඉහළම රැකවරණයක් ඔවුන්ට ලබා දෙනවා. අපේ වැඩිහිටි නිවාසවල ආහාර පිළිබඳව අපි සුවිශේෂී අවධානයක් යොමු කරන අතර අපේ ආදරණීය වැඩිහිටියන්ට පෝෂ්‍යදායී ඔවුන්ගේ කැමැත්තට අනුව ඔවුන්ට ප්‍රිය ආහාර අප විසින් ලබා දෙනවා. මීට අමතරව නේවාසික අපේ ආදරණීය වැඩිහිටියන් වෙනුවෙන් සුවිශේෂීව සකස් කළ බුෆේ ආහාර මේසයක් සෑම ඉරිදාවකම ඔවුන්ට ලැබෙනවා. රොයල් නර්සිං හෝම් හි ගෘහස්ථ සාත්තු සේවය පිළිබඳව සහතික ලත් අපේ පුහුණු වෘත්තීය හෙදියන් ඔබේ නිවසටම පැමිණ ඔබේ ආදරණීය මවට ආදරණීය පියාට සුව පහසු හෙද සත්කාරක රැකවරණයක් සලසනවා. එමෙන්ම ඔබේ ආදරණීයන්ට නිවස තුළ ලැබෙන ඒ සේවාව නිරන්තරයෙන්ම අපේ ප්‍රධාන හෙද පාලිකාවගේ අධීක්ෂණය යටතේ සිදුවෙනවා. රොයල් නර්සිං හෝම් සිය මානව සම්පත තමන්ගේ ඉහළම වත්කම ලෙස සලකනු ලබන ආයතනයක්. සමාගම නිරන්තරයෙන් සිය සේවක සේවිකාවන්ගේ මනා පුහුණුව කෙරේ විශේෂ අවධානයක් යොමු කර තිබෙනවා. රොයල් නර්සින් හෝම් හෙද සේවයට එක්වන ආධුනික හෙදියන්ට විධිමත් හෙද පුහුණුවක් ලබා දී ඔවුන් ආයතනයේ හෙද සේවයට බඳවා ගනු ලබනවා. එමෙන්ම ඔවුන්ට නොමිලේ නවාතැන් පහසුකම්ද ආහාර පානද ලැබෙනවා. රොයල් නර්සින් හෝම් සිය කාර්යාල සේවක සේවිකාවන් සඳහා නොමිලේ ප්‍රවාහනයද සපයනු ලබනවා. එමෙන්ම සියලුම කාර්යාල සේවක සේවිකාවන් සඳහා ආහාරද නොමිලේ ලබා දෙනවා. රොයල් නර්සින් හෝම් හි නිර්මාතෘ සහ වත්මන් සභාපති මනුජ හේවාවසම් මහතා නිරන්තරයෙන් රොයල් නර්සින් හෝම් ව්‍යාපාර ජාලය අධීක්ෂණය කරමින් සිය කළමනාකාර කණ්ඩායමට නිසි මඟ පෙන්වයි. එමෙන්ම නව දිශානතීන්ට තම ව්‍යාපාරය යොමු කරමින් වඩාත් කාර්යක්ෂම සහ ඉහළ ගුණාත්මක සේවාවක් සිය පාරිභෝගිකයන්ට ලබා දීමට නිරතුරුවම ඇප කැප වෙයි. පරිපාලනය අංශ කිහිපයකට බෙදා ඇති අතර ඒ සියලු අංශ අවසානයේ එක්වන්ව ආයතනයේ මනා පරිපාලනය උදෙසා ක්‍රියා කරනු ලබනවා. මානව සම්පත් කළමනාකරණය වශයෙන් මම මේ ආයතනයේ අවුරුදු 3කට වැඩි කාලයක් සේවය කරනවා. රොයල් නර්සිං හෝම් ආයතනයේ දැනට සේවක සේවිකා හෙද මහත්ම මහත්මීන් ඇතුළු කණ්ඩායමේ 1600ක ප්‍රමාණයක් අපිත් එක්ක ඉන්නවා. ඒ වගේම රොයල් නර්සිං හෝම් ආයතනය තමයි හෙද අංශයේ වැටුප් වැඩියෙන්ම ගෙවන ආයතනය බවට පත් වෙලා තියෙන්නේ. අපේ ආයතනයත් සමග බැඳෙන සෑම හෙද සේවක සේවිකයා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයට අපේ ආයතනයෙන් සුවිශේෂ වරප්‍රසාද හිමි වෙලා තියෙනවා. ඔවුන්ට EPF ETF ප්‍රතිලාභ හිමි වෙලා තියෙනවා. ජීවිත ආරක්ෂණයක් තියෙනවා රුපියල් මිලියනයක. ඒ වගේම වාර්ෂික වැටුප් වරප්‍රසාද තියෙනවා, වාර්ෂික වැටුප් වැඩිවීම්. ඒ වගේම බෝනස් දීමන වාර්ෂිකව අපි ලබා දෙනවා ඔබට. සුරක්ෂිත වටපිටාවක් සහිත නවාතැන් පහසුකම් ඔවුන්ට අපි ලබා දෙනවා. හෙද වෘත්තිය සඳහා කැමැති ඔබට පුහුණු නොපුහුණු සියලුම සේවිකයන් අපි බඳවා ගන්නවා. ඔවුන්ට අපේ පුහුණු පාසලේ, හෙද පුහුණු පාසලේ තියරි වශයෙනුත් ප්‍රැක්ටිකල් වශයෙනුත් අපි පුහුණුව ලබා දීමෙන් අනතුරුව රැකියාව අපේ ආයතනයේම ලබා දෙනවා. මෙම පුහුණුව ලබා දෙන්නේ පිළිගත්ත රෝහල්වල පළපුරුදු හෙද නිලධාරීන් සහ වෛද්‍යවරුන්. ඒ නිසා ඔබට ආරාධනා කරනවා අපිත් සමග එකතු වෙන්න කියලා. හෙද වෘත්තියේ ඉහළට යාමට අවශ්‍යතාවය තියෙන ඔබ සැමටම මා ආරාධනා කරනවා රොයල් නර්සිං හෝම් පෞද්ගලික සමාගමත් සමග එකතු වෙන්න කියලා. මගේ නම හයෂිකා දිල්රුක්ෂි. මම රොයල් නර්සිං හෝම් ආයතනයේ දැනට වසර 3කට ආසන්න කාලයක් සේවය කරනවා. මම දැනට ගෘහස්ත හෙදියක් ලෙස සේවය කරන්නේ. මම නිහතමානීව සතු වෙනවා මෙම ආයතනයට සම්බන්ධ වෙලා සේවය කිරීමට හැකිවීම පිළිබඳව. මම මතක් කරන්න ඕන අප ආයතනයෙන් විශාල වරප්‍රසාද රැසක් අපට හිමි වෙනවා. ඒ අතර සුරක්ෂිත නවාතැන් පහසුකම්, ප්‍රණීත ආහාර පාන, අප කරන සේවයට සරිලන වැටුපක් සහ විවිධ වරප්‍රසාද රැසක් අප ආයතනයෙන් අපට ලබා දෙනවා. ඒ වගේම මම ආදරයෙන් මතක් කරන්න ඕනේ අප ආයතනයේ කාර්ය මණ්ඩලය ආදරණීය සුහදශීලී කාර්ය මණ්ඩලයක් අප සමග නිරන්තරයෙන්ම රැඳී සිටිනවා. අප ආයතනයේ ශාඛා කිහිපයක් දිවයින පුරා පිහිටා තිබෙන අතර ගල්කිස්ස, නාවින්න, කඩුවෙල, හංවැල්ල, මීගමුව සහ එක්සත් රාජධානියේද අප ආයතනයක් පිහිටා තිබේ. අවසාන වශයෙන් මං කියන්නට කැමතියි මෙවැනි ගෞරවාන්විත ආයතනයක් සමග සම්බන්ධ වෙලා මට සේවය කිරීමට හැකිවීම පිළිබඳව මම ආඩම්බර වෙනවා. මම රොයල් නර්සිං හෝම් සමාගමේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරිවරයා ලෙස කටයුතු කරනවා. මගේ සේවා කාලය වසර 10ක්. 2007 ලෝක වැඩිහිටි දිනය ආරම්භ වූ රොයල් නර්සිං හෝම් සමාගම දැනට අවුරුදු 18ක් අඛණ්ඩව සාර්ථකව මෙහෙයුම් කටයුතු සිදු කරමින් පාරිභෝගිකයන්ට ගුණාත්මක කාර්යක්ෂම සේවාවක් ලබා දීමට කටයුතු සිදු කරමින් තිබෙනවා. අප ආයතනය මගින් ලබා දෙන ප්‍රධානතම සේවාවන් වන්නේ නේවාසික හෙද සත්කාර සේවය, ගෘහස්ත හෙද සේවය සහ ගිලන් රථ සේවය. දකුණු ආසියාවේ විශාලතම සහ සුඛෝපභෝගීම හෙද නිවාසය වන ගල්කිස්ස හෙද නිවාසය ඇතුළත්ව නාවින්න, කඩුවෙල, හංවැල්ල යන ස්ථානවල අපගේ හෙද නිවාස පිහිටා තිබෙනවා. අපගේ විදේශීය හෙද නිවාසය එක්සත් රාජධානියේ ලන්ඩන් නුවර පිහිටා තිබෙනවා. රොයල් නර්සිං හෝම් සමාගම සෞඛ්‍ය අමාත්‍යාංශය යටතේ පවතින පෞද්ගලික සෞඛ්‍ය සේවා නියාමන කොමිෂන් සභාව යටතේ ලියාපදිංචි වූ අනුමත ආයතනයක්. අප පාරිභෝගිකයන්ට ලබා දුන් කාර්යක්ෂම සහ ගුණාත්මක සේවාව හේතුවෙන් අපිට හැකියාව ලැබුණා ජාත්‍යන්තර තත්ත්ව සහතිකයක් වන ISO 9001:2015 තත්ත්ව සහතිකය අප හට ලබා ගන්න. විශේෂයෙන්ම කියන්න ඕන මෙම ක්ෂේත්‍රයේ එම සහතිකය ලබාගත් එකම සහ ප්‍රථම ආයතනය අප ආයතනයයි. ඒ වගේම පසුගිය කාලවල පැවති සම්මාන උඩලවල් වන Asia awards, Asia miracles, people's awards, business world international awards යන සම්මාන උඩලවල් වලදී වසරේ විශිෂ්ටතම සේවා සපයන්නන්ට හිමි සම්මානය අපගේ ආයතනයට ලබා ගැනීමට අපට හැකි වුණා. මේ හැම සම්මානයක්ම අප වෙත ලබා ගැනීමට හැකි වූයේ පාරිභෝගිකයන්ට අප ලබා දුන් විශිෂ්ට සේවාව නිසාම කියලා නිහතමානීව කියන්න ඕන. රොයල් නර්සිං හෝම් ඔබේ ආදරණීය ජ්‍යෙෂ්ඨ වැඩිහිටියන් වෙනුවෙන් රැකවරණය සලසන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම හෙද සත්කාරක සේවය. දයානුකම්පිත හදවතින් එන සුවිශේෂී රැකවරණය. Royal nursing home.